පවර් ඔෆ් කරනවා කියන්නේ හරිම සරල දෙයක්. ඒකට අපිට බොහෝ විට කරන්න වෙන්නේ යතුරක් කරකවන එක. එහෙම නැත්නම් බටන් එකක් ප්‍රෙස් කරන එක. ඒත් කම්පියුටර් එකක් හරි ස්මාර්ට් ෆෝන් එකක් හරි ගැන කතා කරනකොට මේ දේ ටිකක් වෙනස් වෙනවා. මොකද අපි ඒවා ඔෆ් කරන්නේ ටිකක් වෙනස් විදිහට. කම්පියුටර් එකක් ෂට් ඩවුන් කරනකොට අපි අනුගමනය කරන විශේෂිත ක්‍රමවේදයක් තියෙනවා. ඒ වගේම අනෙක් උපකරණ වගේ නෙවෙයි මේවා ෂණිකව ඔෆ් වෙන්නේ නැහැ. ඒකට පොඩි කාලයක් ගත වෙනවා. එහෙම වෙන්නේ මේවා වැඩ කරන්නේ මුදුකාංග. එහෙම නැත්නම් සොෆ්ට්වෙයා එක නිසා. සාමාන්‍ය උපකරණයක් පවර් ඔෆ් කළාට පස්සේ සිද්ධ වෙන ක්‍රියාවලියට වඩා ක්‍රමවත් සහ වෙනස් ක්‍රියාවලියක් කම්පියුටර් එකක් ෂට් ඩවුන් කළාට පස්සේ සිද්ධ වෙනවා. හැබැයි සමහරුන්ට නම් මේවා අදාළම නැහැ. කෙලින්ම UPS එකෙන් හරි බිත්තියේ තියෙන ප්ලග් එකෙන් හරි එහෙමත් නැත්නම් පවර් ස්විච් එක ප්‍රෙස් කරගෙන ඉඳලා හරි පුළුවන් තරම් ඉක්මනට කම්පියුටර් එක ඔෆ් කරලා දාන්න එයාලා පුරුදු වෙලා ඉන්නවා. මේ විදිහට කරන්නේ ගොඩක් වෙලාට නොදැනුවත්කම හින්දා. ඒත් ඒ විදිහට කරන එක කම්පියුටර් එක ඉක්මනින්ම ලෙඩ වෙන්න ගොඩක් බලපානවා. ඔයා කම්පියුටර් එකේ ෂට් ඩවුන් බටන් එක ක්ලික් කරපු වෙලාවෙ ඉඳලා සම්පූර්ණයෙන්ම කම්පියුටර් එක ඔෆ් වෙනකම් කම්පියුටර් එක ඇතුලේ ඔයාගේ ඩේටා වල සොෆ්ට්වෙයා වල සහ හાર્ඩ්වෙයා වල ආරක්ෂාව සඳහා ඉතාමත් ක්‍රමවත් ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. ඒ හින්දා තමයි කම්පියුටර් එකක් ෂට් ඩවුන් වෙන්න ටික වෙලාවක් ගත වෙන්නේ. ඉතින් අපි මේ වෙලාව ඒකට නොදී ඊට කලින් මැෂින් එක ඔෆ් කරන්න හැදුවොත් හරි ඉස්සෙල්ලා කිව්ව ප්‍රොසෙස් එක අතරමැද නවතින හින්දා ඔයාගේ ඩේටා වලට විතරක් නෙවෙයි හાર્ඩ්වෙයා සහ සොෆ්ට්වෙයා වලටත් හානි වෙන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේ විදිහේ හදිසි පවර් ෆේලිය එකක් වුණොත් එහෙමත් නැත්නම් ෂට් ඩවුන් නොකර කම්පියුටර් එකක් ඔෆ් කළොත් ඔයාගේ කම්පියුටර් එකට වෙන්න පුළුවන් හානි මොනවද කියලා. ඔයා කර කර හිටපු මොකක් හරි වැඩක් තිබුණොත් සේව් නොකරපු ඒ දේවල් ආයේ රිකවර් කරගන්න බැරි වෙන විදිහට නැති වෙලා යන්න පුළුවන්. හැබැයි ඔයා හරි විදිහට මැෂින් එක ෂට් ඩවුන් කළොත් ඔයා ඒ වෙනකොට ඕපන් කරලා තියෙන සේව් නොකරපු සියලුම දේවල් එකින් එක සේව් කරන්න කියලා ඔයාට මේ විදිහේ පොප්අප් මැසේජස් වලින් මතක් කරලා දෙනවා. ඉතින් මේ වෙලාවේදී පුළුවන් ඔයාගේ සේව් නොකරපු සියලුම ડોකියුමන්ට්ස් කිසිම ප්‍රශ්නයක් නැතුව සේව් කරගන්න. කම්පියුටර් එකට ෂට් ඩවුන් කමාන්ඩ් එක ලැබුණ ගමන්ම ඔපරේටින් සිස්ටම් එක ඒ වෙලාවේ ක්‍රියාත්මක වෙලා තියෙන සියලුම ප්‍රෝග්‍රෑම් සහ සර්විසස් වලට දැනුම් දෙනවා එයාලගේ වැඩ දැන් නවත්තන්න කියලා. මේවා ඔයා කර කර ඉන්න සොෆ්ට්වෙයා එකක්, ෆයිල් ඩවුන්ලෝඩින් එකක්, ප්‍රෝග්‍රෑම් අප්ඩේට් එකක්, එහෙම නැත්නම් රෙජිස්ටර් කී මොඩිෆිකේෂන් එකක් වගේ කම්පියුටර් එකේ ඒ වෙලාවේ රන් වෙන ඕනම දෙයක් වෙන්න පුළුවන්. මේ ප්‍රෝග්‍රෑම් සහ සර්විසස් තමයි ඔයාගේ ඩේටා අදාළ තැන්වල රයිට් කරන්නේ සහ සේව් කරන්නේ. ඉතින් ෂට් ඩවුන් කමාන්ඩ් එක ලැබුණු ගමන් මෙයාලා කරන්නේ ඔයාගේ ඩේටා ආරක්ෂාකාරී ලෙස අදාළ තැන්වලට සේව් කරලා ඔයාට සේව් කරන්න අමතක වෙච්ච වැඩ ගැන ඔයාට මතක් කරන එක. මේ විදිහට ඔයාගේ ඩේටා වල සහ ප්‍රෝග්‍රෑම්ස් වල ආරක්ෂාව තහවුරු වුණාට පස්සේ තමයි සර්විසස් නැවතිලා ප්‍රෝග්‍රෑම්ස් ක්ලෝස් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔපරේටින් සිස්ටම් එක අවශ්‍ය කරන සිස්ටම් ෆයිල් අප්ඩේට්, රෙජිස්ටර් මොඩිෆිකේෂන් වගේ දේවල් කරලා අනෙක් රන් වෙන සර්විසස් නවත්තලා ක්‍රමානුකූලව හાર્ඩ්වෙයා ඩ්‍රයිවර්ස් නවත්තලා අන්තිමට තමයි මුළු සිස්ටම් එකම ෂට් ඩවුන් වෙන්නේ. ඔයාට නොපෙනුනාට මේ වගේ ලොකු ප්‍රොසෙස් එකකට පස්සේ තමයි කම්පියුටර් එකක් ඕෆ් වෙන්නේ. ඉතින් මේ විදිහේ දැනුම් දීමක් නැතුව කම්පියුටර් එකක් ඕෆ් කළොත් ඔයාගේ ඩේටා ලොස් වෙන එකට අමතරව බොහෝ විට සිස්ටම් ක්‍රෑෂ් එකක්, ෆයිල් කරප්ෂන් එකක් වගේම හાર્ඩ්වෙයා ඩිවයිසස් වලටත් හානි වෙන්න තියෙන හැකියාව ඉතාමත් වැඩි. සිස්ටම් අප්ඩේට් එකක් වගේ වෙන වෙලාවක ඔයා කම්පියුටර් එක බලෙන් ඕෆ් කළොත් 90%ක් විතරම ඔයාගේ කම්පියුටර් එක ඊළඟ පාර බූට් කරන්න අමාරුයි. මේ හින්දා තමයි සිස්ටම් අප්ඩේට් එකක් යන වෙලාවට මේ විදිහේ මැසේජ් එකක් ඔයාට පෙන්වන්නේ. ඒ වගේම හරියට කම්පියුටර් එක ෂට් ඩවුන් නොකළොත් ඔයාගේ හાર્ඩ් ඩ්‍රයිව් එකට හානි වෙන්න වගේම සේව් කරලා තියෙන ඩේටා විනාශ වෙන්නත් පුළුවන්. මේ විදිහට ඩේටා කරප්ටන් එක නවත්තන්න NTFS ෆයිල් සිස්ටම් වල ජර්නලින් කියන තාක්ෂණය පාවිච්චි කරනවා. මේකෙදි කරන්නේ වෙනස් වෙන ඩේටා වල ලොග් ෆයිල් එකක් මේන්ටේන් කරන එක. ඒත් හදිසි පවර් ෆේලිය එකකදී මේ දේ මගනොත් 100%ක ආරක්ෂාවක් ලැබෙන්නේ නැහැ. මේ හින්දා තමයි කම්පියුටර් එකක් හරි විදිහට ෂට් ඩවුන් නොකර පවර් ඔෆ් කරලා ආපහු ඔන් කරද්දී ඩිස්ක් චෙකින් එකක් රන් වෙන්නේ. එහෙම කළාම හાર્ඩ් ඩිස්ක් එකේ රීඩ් කරන්න බැරි කොටස්, ඒ කියන්නේ බෑඩ් සෙක්ටර්ස් හැදෙන්න පුළුවන්. ඩිස්ක් චෙකින් එකකින් කරන්නේ ඒ වගේ හැදිච්ච බෑඩ් සෙක්ටර්ස් අඳුරගෙන ඒ තියෙන එරර්ස් ෆික්ස් කරන එක හරි ඒවා අයින් කරලා හොඳ කොටස් වෙන් කරගන්න එක. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති කම්පියුටර් එකක් නිවැරදි විදිහට ෂට් ඩවුන් කරන එක කොච්චර වැදගත්ද කියලා. සිස්ටම් එක ස්ටක් වෙලා මුකුත්ම කරගන්න බැරි අවස්ථාවක ඇරෙන්න අනෙක් කිසිම අවස්ථාවක ෂට් ඩවුන් නොකර කම්පියුටර් එක ඔෆ් කරන්න එපා. එහෙම කළොත් අනිවාර්යයෙන්ම ඔයාලට වැඩිකල් නොගිහින් ස්ටාර්ට්අප් ප්‍රිපෙයාර් එකක්, සිස්ටම් රීස්ටෝර් එකක්, සිස්ටම් රීසෙට් එකක්, එහෙම නැත්නම් සම්පූර්ණ ෆෝමැට් එකක් කරන්න වෙයි. ඊට අමතරව ටික කාලයක් යනකොට ඔයාට අලුත් හાર્ඩ් ඩිස්ක් එකකුත් සල්ලි වලට ගන්න වෙනවා විතරක් නෙවෙයි, ඔයාගේ වැදගත් ඩේටා රිකවර් කරගන්න ලොකු මහන්සියක් වගේම මුදලකුත් වියදම් කරන්න වෙයි. තවත් වැදගත්ම කාරණයක් තමයි කිසිම හේතුවක් හින්දා සිස්ටම් අප්ඩේට් එකක් යන වෙලාවක කම්පියුටර් එක බලෙන් ඔෆ් කරන්න එපා. එහෙම කළොත් අනිවාර්යයෙන්ම ඔයාට ඊළඟ පාර කම්පියුටර් එක බූට් කරන්න බැරි වෙයි. මං හිතන්නේ මේ ඔක්කොටම වඩා ලේසිම දේ තමයි හරි විදිහට කම්පියුටර් එක පාවිච්චි කරන එක. ඒක ඔයාගේ සල්ලි, කාලය වගේම ඔයාගේ වැදගත් ඩේටා කිසිම කරදරයක් නැතුව පරිස්සම් කරගන්න උදව් වෙයි.
ඉතින් මේ වගේ දේවල් ඔයාට වැදගත් වෙයි කියලා හිතනවනම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. Subscribe කලේ නැත්නම් පහලින් තියෙන subscribe button එක click කරලා අදම subscribe කරන්න. Video එකක් දාපු ගමන් දැනගන්න subscribe button එක ළඟම තියෙන bell icon එක click කරලා notification enable කරගන්නත් අමතක කරන්න එපා.